පැත්තෙන්ම එද්දි තමයි වැදුනේ, රෝං සයිඩ් ඇවිල්ලා තියෙන්නේ. දැන් ඇවිල්ලා අර පැත්තේ කාර් එක වැදුනේ. එහෙමද? බයිසිකල් දෙකක්. ඒ කාර් එකත් එක්ක ඕවර්ටේක් කරන්න ගිහලා තමයි වැදුනේ. 11 මාට්ට වගේ ටයිම් එකට වගේ වුණේ. කාර් එක බෙන්ස් එක මේ පැත්තේ ආපු කාර් එක මේ ඕවර්ටේක් කරන්න ගිහලා වැදුනේ බෙන්ස් එකට. එහෙමද? ඔව්. ඒ වැදපු දෙන්නම් බීලා හතර දෙනාම බීලා හිටියේ. ඒ අනිත් බයික් එකේ දෙන්නා නම් පොලිසිය අරන් ගියා. මේ පැදපු දෙන්න බීලා හිටියේ. එතකොට ඔක්කොමලාම කී දෙනෙක් ආවද? හතර දෙනෙක් ආවා බයික් දෙකක්. ඒ බයික් දෙකම තමයි දෙක අනිත් එක වැදීගෙන ගියේ, අනිත් එක වැදුනා සම්පූර්ණයෙන්. මේ වැටීගෙනම ආවේ. ලෙස් ඕවර්ටේක් කරන්න ගිහලා ලෙස්සගෙනම තමයි ආවේ. ඒගොල්ලෝ ආවේ කොයි පැත්තෙන්ද? මේ මාළඹ පැත්තෙන් තමයි ආවේ. බයික් දෙක ආවේ. අර ආවේ මේ කොළඹ පැත්තෙන්. මේ බෙන්ස් එකක් කාර් එක. වැදපු එක්කෙනා එතනදිම ටිකක් සිහිය තිබ්බේ නෑ. එම්ම වාදිවිල්ල දාලා අරන් යන තමයි නැතිලා තියෙන්නේ. අනිත් එක්කෙනා කකුල ගැහුවා. දැන් කකුල ගැහුවා. එයාවත් දාන් ඉන්නේ. අනිත් බයික් එකේ එක්කෙනා මෙතන හිටියා. ඊට පස්සේ එයා තමයි ඇවිල්ලා කිව්වට පස්සේ පොලිසිය දැනගත්තා එයා බීලා ඉන්නේ කියලා ඉතින් එයාව අරන් ගියා ඊට පස්සේ. පොලිසියට. වයස කීයක වගේ ළමෙක්ද? 21ක් 22ක් වගේ ලොකු වයසක් නෑ. එහෙමද? 11 මාට්ට වගේ අර පැත්තේ ඉඳන් ආව කාර් එකක් කියලා දෙන්නේ එයාලත් එක්කම මොකද්ද රණ්ඩුවක් දාන ආවිල්ලා තියාගන්නේ. ඇවිල්ලා තියෙන්නේ. ඒ දවස් තමයි ඇවිල්ලා වැදිලා තියෙන්නේ. ඒ කාර් එක නෑ ඇවිල්ලා කිව්වේ.